right welcome back channel එකට. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි වීඩියෝ එක බලලා එන්නේ නැති කියලා හිතනවා. දැන් අද පටන් ගන්න දෙවෙනි වීඩියෝ එකේ ඉතින් පොඩි කාරණා ටිකක් තියෙනවා පාඩම කරන්න කලින් කියලා දෙන්න. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි බලුවා නම් කමෙන්ට්ස් දාලා තියෙනවා. ඊට පස්සේ හැම වීඩියෝ එකකටම මම Q&A සෙෂන් එකක් කරන එක. ඒ කියන්නේ අදාළ පාඩමට අදාළව ඔයගොල්ලෝට ප්‍රශ්න තියෙනවා නම් ගණන් සම්බන්ධයෙන් හරි ක්ලාස් එක සම්බන්ධයෙන් හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ කමෙන්ට්ස් වලට සාකච්ඡාවක් වෙනම යන්න Q&A සෙෂන් එකක් විදියට. රයිට්. එතකොට අද යන්නේ වර්ග පූර්ණය දෙවෙනි කොටස. හිතනවා පළවෙනි කොටසේ මේවා පැහැදිලිව ඔළුවට ගියා කියලා. ඉතින් දෙවෙනි කොටස බලන්න අනිවාර්යෙන් පළවෙනි එක බලන්න ඕනේ මේ ප්ලේලිස්ට් එකේ පළවෙනි වීඩියෝ එක. ඒකට බලන්න. ඉතින් වීඩියෝ පටන් ගන්න කලින් කියන්නේ ඔයගොල්ලෝ වැඩ කරන්න යනවා නම් වීඩියෝ එකේ වෙලාව හිතට අරගෙන වැඩ කරන්න එපා. ඒ කියන්නේ මේ වීඩියෝ එක පැයක් කියලා හිතලා මේක පැයකින් තමන් කරන්න යන පාඩේ නිවර කරන්න යනවා කියලා හිතනවනම් එහෙම හිතන්න එපා. සාමාන්‍ය වීඩියෝ එකක් පැයක් නම් ඔයාලට පැය 3ක් ඒ වීඩියෝ එක බලලා ඒ වැඩ ටික කරගන්න වෙනවා. හරි. එතකොට වැඩේ ටික කරගෙන යන්න තමයි තියෙන්නේ. අපි අද පාඩමට යමු. රයිට්. හරි අපි ඉතුරු ටික දැන් කරගෙන අපි දැන් පාඩමේ ගොඩක් දුරට ඉවරයි. අපිට දැන් ගොඩක් දේවල් පුළුවන් ඉස්සරහට යන්න තමයි තියෙන්නේ චුට්ට වැඩේ මේ පැත්තෙන් අපි කරගෙන යමු. හරිද? හරි. දැන් මම කිව්වා අපි දැන් ගණන් වලිනුත් දැක්කා කලිනුත් කිව්වා මේකේ වෙන්නේ මේ පාඩමේ අපිට වර්ග සමීකරණය පළවෙනි එක ගොඩනගන්නත් තියෙනවා. හරිද? ගොඩනගන්නත් තියෙනවා. දැන් මේක ගොඩනගන්න අවශ්‍ය වෙනවා මම කිව්වා මේ තල රූපවල වර්ගඵලය කියන ගාන. හරිද? වර්ගඵලය. මේ කියන පැත්ත අපිට ඕනේ වෙනවා. වර්ගඵලය. හරිද? ඊට පස්සේ ඒකේ හරහා ගොඩනගන සමීකරණය විසඳන්න ඕනේ වෙනවා. හරිද? මෙන්න මේක විසඳන්න ඕනේ වෙනවා. හරිද? ඊට පස්සේ විසඳුවාට පස්සේ අපිට පොඩි තර්ක කරලා ගණිත දැනුමෙන්ම මෙන්න මේකට අසමානතාව වෙන්න පුළුවන්. අසමානතා. හරිද? වගේ දාන්නත් පුළුවන්. නැත්නම් සමහර වෙලාවට අපේ පරිමාව නැත්නම් දිග පල්ල වගේ පැත්තක පාඩමක මොන හරි දැනුමක් පරීක්ෂා කරලා වැඩේ තියෙනවද නැද්ද කියලා බලන්න තියෙනවා. හරි. දැන් ඔන්න මේ වර්ගඵලය කියන කෑල්ල අපි පොඩ්ඩක් කතා කරගෙන යන්න චෝටි දෙයක් තමයි ඕනේ වෙන්නේ. ලොකු දේවල් නෙවෙයි. මේ ඉස්සරහ ගාන හදන්න ඉස්සරහට අපිට මෙන්න මේ වර්ගඵලය කියන පැත්ත ඕනේ වෙනවා. හරිද? හරි. වර්ගඵලය. හරි. අපි දන්නවා සාමාන්‍යයෙන් අපි හැඩතල එහෙම තියෙනවානේ අපි දන්න ෂේප්ස් එහෙම තියෙනවා. හරි. අපි දන්නවා සාමාන්‍යයෙන් සමචතුරස්‍රයක වර්ගඵලය හොයන්න. සමචතුරස්‍රයක වර්ගඵලය හොයන්න අපි දන්නවා. නේද? හරි. එතකොට අපි දන්නවා සමචතුරස්‍රයක වර්ගඵලයක් වෙන්නේ දිග වැඩි කිරීම පළල. එතකොට මේකේ දිගයි පළලයි දෙකම සමානයි. හරිද? එතකොට දිග වැඩි කිරීම දිග කියන්නත් පුළුවන්, පළල වැඩි කිරීම පළල කියන්නත් පුළුවන්. හරිද? ඊට පස්සේ මේකේ ලොකු දෙයක් නැහැ. අපි ගත්තොත් ඍජු කෝණාශ්‍රයක්. අපි ගත්තොත් ඍජු කෝණාශ්‍රයක්. මේව ප්‍රශ්නයක් නෑ කියලා මම දන්නවා.
හරිද? මෙන්න මේ ඍජු කෝණාශ්‍රය තමයි දිග පළල කියන එක වෙන්නේ. දිග වැඩි කිරීම පළල. හරි. දැන් අපි මේවල දිග x කියලා ගත්තොත් මෙයත් x මේ දිගයි පළල සමානයි මෙත් x මයි. එතකොට දිග පළල වැඩි කිරීම x වැඩි කිරීම x වෙනවා නේ. x වැඩි කිරීම x වෙනවා. එතකොට මේක x වර්ගය වෙනවා. හරිද? හරි. එතකොට දැන් මේකේ අපිට එහෙම ගන්න බෑ. අපි ගත්තොත් මේකේ දිගයි පළලයි වෙනයි. මේක අපි පළල අපි පළල ගත්තොත් මේ පැත්තේ මේක x වෙනවා. මේක අපි පළල මේ පැත්තේ x කියලා ගත්තොත් අපිට මේකට x කියලා ගන්න බෑ. මේක y වගේ වෙනවා. මොකක් හරි දෙයක් වෙනවා. හරිද? එතකොට මේක අපි ගත්තොත් x වැඩි කිරීම y වගේ තමයි වෙන්නේ. හරිද? xy. right. ඊට පස්සේ අපිට තියෙනවා ගන්න ත්‍රිකෝණය. හරිද? ත්‍රිකෝණය. ත්‍රිකෝණය ගත්තොත් මේකේ අපිට දන්නවා භාගයයි ලම්බක උස වැඩි කිරීම ආධාරක පාදයේ දිග. හරිද? ආධාරක පාදය. ආධාරකය කියන්න පුළුවන් ආධාරකය. හරිද? අපි ගත්තොත් එතකොට භාගය කියන්න පුළුවන්. අපි h කියන උසට height කියලා h. හරිද? කියලා කියනවා. එතකොට වැඩි කිරීම ආධාරක පාදය අපි x කියලා ගන්න පුළුවන්. කැමතියක් ගන්න පුළුවන්. භාගයයි hx. භාගයයි hx. right. මම මේකට කියන්න ඕනේ නෑනේ. හරි. ඊට පස්සේ ඒ වගේම ගත්තොත් වෘත්තය ගත්තොත් අපි මේකට කියනවා 5r වර්ගය කියලා. 5r වර්ගය. 5r වර්ගය. හරිද? මේක 5 වැඩි කිරීම r වර්ගය. මේක r කියන්නේ අරය වෙන්න ඕනේ. හරිද? මේකේ h කියන්නේ උස, මේක x. හරිද? ඒක මේක 5r වර්ගය වෙනවා. ඊට පස්සේ අපි ගත්තොත් මේක පාවිච්චි කරන්න ඕනේ. හරිද? අපි ගත්තොත් මෙන්න මේක. හරි. මේවල සමාන්තර ආශ්‍රයක්. දැන් සමාන්තර ආශ්‍රයක් කියන්නේ මොකක්ද කියලා බැලුවොත් හරි, සමාන්තර ආශ්‍රයක් කියන්නේ මොකක්ද? බලමට වෙනවා ත්‍රිකෝණ දෙකක්. මේ ත්‍රිකෝණයේ මෙතනට ත්‍රිකෝණයක් තිබ්බොත් මේක සමාන්තර ආශ්‍රයක් වගේ වෙනවානේ. හරිද? නැත්නම් අපි මෙන්න මෙහෙම ගත්තොත් මෙන්න මෙතන ඉඳන් ඉරක් ඇන්දොත් මේක ත්‍රිකෝණ දෙකක් වගේ වෙනවා. එතකොට අපි ගත්තොත් මේක ත්‍රිකෝණ දෙකක් කියලා හිතුවොත් අපි දන්නවා ත්‍රිකෝණයක වර්ගඵලය කියන්නේ භාගය. හරිද? මේ භාගය වගේ දෙකක්. භාගය වගේ දෙකක් කියන්නේ හැමතිස්සෙම ත්‍රිකෝණය වගේ දෙකක්. එතකොට ත්‍රිකෝණයට එන්නේ මෙන්න මේ වගේ සමීකරණයක්. හරිද? මෙන්න මේක මේ වගේ දෙකක් නේ. මේ වගේ දෙකක් වැඩි කරන. එතකොට අපි දන්නවා මේ දෙකට දෙක කැපුණාට පස්සේ සමාන්තර ආශ්‍රයක වර්ගඵල වෙන්නේ ආධාරකයේ වැඩි කිරීම ලම්බක උස. හරිද? ලම්බක උස කියන්නේ hx. හරිද? ආධාරකයක් කියන්නේ මෙන්න මේ මුල්ලක ඉඳන් ලම්බක පාදයකට ලම්බක වැදෙන මේ ඉරක් නේ. හරි සරල රේඛාවක්. එතකොට මේක තමයි උස වෙන්නේ. මේක තමයි පාදයේ දිග වෙන්නේ. hx. හරිද? සාමාන්‍යයෙන් අපි ඍජු කෝණාශ්‍රයක ගන්න මේ වගේම තමයි මෙන්න මේකෙත් වෙන්නේ.
හරි. ඊට පස්සේ අපිට තව විශේෂ මේකක් තියෙනවා. ඒකට අපි ත්‍රිපීසියමක් කියලා කියන්න පුළුවන්. ඒක කියලා. ඒක ආවේ නේ හරියට. ත්‍රිපීසියමක්. හරි ත්‍රිපීසියමක් කියලා හිතමුකෝ. මේක ඇවිල්ලා මේක හරි අමාරුයි කියන්නේ. හරි මේක කියලා හිතන්නකො ත්‍රිපීසියම. හරිද? එතකොට මේකේ වෙන්නේ භාගයයි සමාන්තර පාද දෙක. සමාන්තර පාද දෙක කියන්නේ මේ පාදයේ දෙක. හරිද? මේ ඇද වෙලා තියෙන පාද දෙකේ සමාන්තර පාද දෙකේ එකතුව. දැන් මෙයා x නම් මෙයා x නම් හරිද? මෙයා y නම් මෙන්න මේ පාද දෙකේ එකතුව x ධන y භාගයයි මේ ආධාරක පාද දෙකේ එකතුව. හරිද? ආධාරක පාද දෙකේ එකතුව. sorry මම පොඩ්ඩක් කියලා ගියා මේ වඳින්න. හරිද? ආධාරක පාද දෙකේ එකතුව. එතකොට x ධන y මෙන්න මේ දෙන්නගේ එකතුව. x ධන y වැඩි කිරීම මෙන්න මේ ලම්බක උස. හරිද? එතකොට භාගයයි x ධන y වැඩි කිරීම ලම්බක උස. ඔන්න ඔය ටික තමයි අපි වර්ගඵලවල ගොඩාක්ම පාවිච්චි කරන්නේ මෙන්න මේ ගාන හදන්න. මේ ගණන් ටික හදන්නත්. ඔයගොල්ලෝ පාස් පේපර්ස් කරන ළමයි නම් කරපු ළමයි නම් මෙන්න මේ ටික දන්නවා ඇති. හරිද? මේ ටික පට ගාලා දාගත්තොත් ඔයාලට ලේසි වෙයි අපිට ඉස්සර ගණන් ටික හදන්න. හරි. එතකොට මම දැන් දෙන්නම් පොඩි ගණන් ටිකක්. අපි පාස් පේපර්ස් වල ගණන් වලින්ම මෙන්න මේ අවබෝධය දාගමු. හරිද? මෙන්න මේ අවබෝධය දාගමු අපි පාස් පේපර්ස් ගණන් වලින්. හරි. දැන් අපි අර ගියේ පාස් පේපර්ස් ගණන් තියෙනවානේ. අපි බලමු අපිට දැන් වර්ගඵල ටික මෙහෙම ලිව්වට පස්සේ වර්ගඵල ටික ලිව්වට පස්සේ මේ ගානක් දුන්නොත් හිතලා හදා ගන්න පුළුවන් වෙයිද කියලා. හරිද? මේ වගේ ගානක් දුන්නොත් හිතලා හදා ගන්න පුළුවන් වෙයිද කියලා අපි බලමු. දැන් හිතන එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. බොහොම සරලයි. අර ඒකක x වූ a නම් අර්ධ වෘත්තයක් තියෙනවා. දැන් අපි මේ වෘත්ත කිව්ව ගමන් වෘත්ත ගානේ වෘත්තවල වර්ගඵලය ඔලුවට එන තරමට ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. ඒක මතකයේ තියෙන්න ඕනේ. හරිද? එතකොට වෘත්ත ගානේ අපි කිව්ව ගමන් වෘත්තාමේ කියන්නේ πr වර්ගයත් එක්ක යන ප්‍රශ්නයක් වෙන්න ඕනේ. හරිද? ඒ වගේ දෙයක් පොඩි ප්‍රැක්ටිස් එකක් එක්ක ඔලුවට එනවා නම් හොඳයි. අර ඒකක x වූ a නම් අර්ධ වෘත්තයකින් අර්ධ වෘත්තය සමග ඒක කේන්ද්‍රීය වූ සහ කේන්ද්‍රයේ කෝණය 60 වූ b නම් කේන්ද්‍රික ඛණ්ඩයකින්ද සෑදුණු ආස්තරයක්. මේකේ ආස්තරේ නෑ. මේකේ ආස්තරේ නෑ. අපි දැනට අනිත් ගාන ගමු. මම හිතන්නේ රූපය අපිට අවශ්‍ය වෙන රූපෙත් තිබ්බනේ. මේක ගමුකෝ. right. හරි. මේ ගාන තමයි දැන්ට හදන්නේ. හරි. ඔන්න දැන් අපි ත්‍රිපීසියමක වර්ගඵලය කියන එක ඉගෙන ගත්තා. දැන් මේක දැක්ක ගමන් ත්‍රිපීසියම වර්ගඵලය කියන එක ඔළුවට යන්න ඕන.
හරි ත්‍රිපිසියමේ වර්ගඵලය වෙන්නේ මොකක්ද? දැන් මෙන්න මෙතන දීලා තියෙනනේ ඒගොල්ලෝ මේ අවශ්‍යව ඔක්කොම දීලා තියෙනවා වගේ කියලා පේනවා. ත්‍රිපිසියමක වර්ගඵලය වෙන්නේ භාගයයි ආධාරක පාද දෙකේ ආධාරක පාද දෙකේ කියන්නේ ආධාරක පාද දෙකක් වගේම තමයි. සමාන්තර පාද දෙක එකතු. ඒතකොට සමාන්තර පාද දෙක කියන්නේ x ධන 3 ධන x ධන 5. හරිද? මේ දෙකේ එකතු. මේ දෙන්න එකක් කියලා හිතන්න ඕනේ. හරි x ධන 3 කියන්නේ x ධන 3 කියන්නේ y කියලා හිතන්න. මේක m කියලා හිතන්න. y ධනෙ මෙයා y මෙයා y ධනයි මේ දෙන්නගේ එකතුව. හරිද? එතකොට x ධන 3 අපි දාමු මේකේ පාදේ වැඩි කිරීම. හරි ආධාරක පාදේ ගොඩ x y ධන m නෑ යගේ නිය පොඩි ඔළුවට ගියා නම් ඇති මේ ගාන පටන් ගන්න කලින්. හරි. අපි බලමු දැන් ගාන හරියට මැද්දේ නේ මම පොඩ්ඩක් නිය කටසඩාන දැම්මේ. හරි. ත්‍රිපිසියමගේ හැඩ ආස්තරයේ එහෙම වෙන පහක් දැක්කේ. ආස්තරයේ වර්ගඵලය දෙනවා 20යි සෙන්ටිමීටර් 20යි වර්ග මීටර. 20යි වර්ග මීටර. x මගින් මෙන්න මේක එන බව තෘප්ත කරන්න. තෘප්ත කරනවා කියන්නේ මේක පෙන්වන්න. මේක වෙනවා කියලා. හරිද? පෙන්වන්න කියලා තමයි කියන්නේ. දැන් මාර වැඩේ වෙන්නේ අපි බලමු මේක අපිට පුළුවන් වේද කියලා කරගන්න. හරිද? හරි. එතකොට ත්‍රිපිසියමක් කියලා දැක්කම තේරෙන්නේ. කියන්නේ අර වර්ගඵලය කියන එක ඔළුවට යන්න ඕනේ. මෙන්න මෙයාගේ වර්ගඵලය අපි හොයන්න ඕනේ කියලා ඔළුවට යන්න ඕනේ. එතකොට අපි බලමු මෙයා දෙන දත්ත අපි දන්නවා ආස්තරයේ වර්ගඵලය 20යි. ඒ කියන්නේ අන්න අර කියන වර්ගඵලය සමාන වෙනවා 20කට. හරිද? හරි. අපි දැන් ඔන්න ගාන හදන්න යන්නේ. අපි දැන් වර්ගඵලයේ ආස්තරයනේ 20යි කියන්නේ. සෝරි වර්ගඵලයේ ආස්තරයනේ උනා කියනවා. ආස්තරයේ වර්ගඵලයනේ 20යි කියන්නේ. කළු පෑනේ ලියමු අපි. අත් පෑනේ හරි දාන්නනේ තියෙන්නේ. හරි. ආස්තරයේ වර්ගඵලයේ දීලා තියෙනවා 20යි කියලා. හරි. තව රූපේ තව ගොඩාක් දත්ත තියෙනවා මේවා. හරි. අපිට කියලා තියෙනවා වර්ගඵලය 20යි කියලා. කියන්නේ 20යි m වර්ගය. කියන්නේ ආස්තරයේ වර්ගඵලය දැන් අපි හොයන්නත් ඕනේ. කියන්නේ මෙයා 20යි කියලා දීලා තියෙන්නේ. අපි මේ වෙන මොකුත් දීලා නැහැ නේ. කියන්නේ අපි දන්න සූත්‍රය දාලා බලන්න ඕනේ. අයිඩියා එකක් නැතුව අපි මොන දේ පටන් ගත්තත් අපිට මොන හරි දෙයක් කරන්න ඕන නම් පටන් ගන්න කියලා කියන්නේ ගාන හදන්න පටන් ගන්න හිතේ තියෙන්නේ නැතුව ලොකු. එතකොට ඉස්සරහා පියවර තමයි පියවරෙන් පියවර තමයි පේන්න ගන්න. හරි. අපි මෙහෙම ලියාගත්තා කියන්නේම අපිට මොන හරි දෙයක් පේන්නේ. එතකොට අපි දැන්න දන්නවා ත්‍රිපිසියමක වර්ගඵලය ගන්න සාමාන්‍යයෙන් භාගයයි හරිද? භාගයේ වැඩි කිරීම මෙන්න මේ ආධාරක පාද දෙක සමාන්තර පාද දෙක සමාන්තර පාද දෙක තමයි කියන්නේ. හරිද? මේ දෙක එකතු. ඒ කියන්නේ x ධන 3 සහ අනිත් එක්කෙනාගෙත් එකතුව. x ධන 5. හරිද? එකතුව. මෙන්න මෙයා තමයි සමාන්තර පාද දෙක එකතුව. වැඩි කිරීම ඔය කියන ලම්බක උස. මේකේ ලම්බක උස වෙන්නේ x. ඔන්න ඕකත් අපි දන්නවා. හරිද? දැන් මොන වර්ග මීටර කියන එක දැන් දාන්න යන්න ඕනේ. ඉස්සරහට මේක කරගෙන යන්න තියෙනවා. හරි. දැන් අපි සුළු කරගමුකෝ මොන හරි පෙනීද බලන්න. x ධන 2 ධන 3 දැන් මේ වරහන් වැඩි. අපිට දැන් මෙච්චර වරහන් ඕනේ නැහැ. මොකද මෙතන තියෙන්නේ ධනනේ ඍණ තිබ්බොත් තමයි වරහන් එක පොඩ්ඩක් ලකුණු මාරු වෙන්නේ. හරිද? ධන වරහන් තිබ්බ කියලා එහෙම ලකුණු මාරු වෙන්නේ නැහැ. ධන 3 අපි දැක්කොත් ධන x ධන 5 මෙන්න මේව ලියන්න පුළුවන්. හරි මෙයාගෙත් අපි ලකුණු වරහන් 9 කරගමු. හරිද? හරි. වැඩි කිරීම x සමානයි 20. එතකොට x ධන 3 තියෙනවා x ධන 5 තියෙනවා. දැන් ඒ කියන්නේ සමජාතීය පද එක වගේ පද x ඉන්නවා x ඉන්නවා. ඒ කියන්නේ 2x. හරිද? ආයේ ධන 3 ඉන්නවා ධන 8 ඉන්නවා. ඒ කියන්නේ ධන ධන එකතු වෙනවනේ. කියන්නේ 8. ධන 8 සමාන වැඩි කිරීම x. හරි. දැන් බලමු සුළු කරන්න පොඩ්ඩක් අපි. භාගයේ තියෙනවා මෙයා වැඩි කිරීම අපි දන්න මෙන්න මේ දැන් මේ තියෙන්නේ පද දෙකක් වැඩි කරන්නනේ තියෙන්නේ. හරි. මේ වරහන් ඔක්කොම එකිනෙකට වැඩි වෙනවා. අපි ලේසි කරගන්නත් එක්ක මෙන්න මේ x වලින් මයින් කරගෙන ඉන්නකෝ. අපි දන්නවා වැඩි විත්ති මොකක්ද වෙන්නේ වරහණක් එහා පැත්තේ ඉස්සරහා තිබ්බත් වැඩි වෙනවා. හරිද? එතකොට නෑ හරි. ඔයගොල්ලන්ට පැත්තට කියලා හිතන්න අපි මේ පැත්තේ නම් වැඩි කරගෙන යනවා. හරි. භාගයෙන් වැඩි වෙනවා මෙන්න මේ වරහණ. එතකොට භාගයෙන් වැඩි වෙද්දි
අපි දන්නවා භාගෙන් වැඩි. එතකොට මෙන්න මෙහෙම 2x මේ භාගෙ මෙහෙට ඇති හරිද? මෙහෙම එනවා. වැඩි වෙනවා. හරිද? එතකොට ආයේ මේ ඇතුලේ ඉන්න පද දෙකම ඉස්සරහින් ඉන්න සංගුණකයෙන් වැඩි වෙනවා. එතකොට භාගෙ වැඩි කිරීම 2යි. හරිද? ධනමයි. ආයේ භාගෙ වැඩි කිරීම 8යි. හරිද? භාගෙ වැඩි කිරීම 8යි. භාගෙ වැඩි කිරීම 8 කියන්නේ 8 වැඩිම භාගය නනේ. හරිද? මෙන්න මේක එකක් වෙනවා. වැඩි කිරීම x සමානයි බිඳුව. මම හිතනවා මේ පියවර පැහැදිලි ඇති කියලා. මේ භාගයෙන් මේක වැඩි වෙනවා. හරිද? හරි. දැන් දන්නවා මේ දෙකට මේ දෙක කැප වෙනවා. මෙයත් 4යි. එතකොට මේ පැත්තේ ඉන්නේ x ධන 4යි වැඩි කිරීම x සමානයි 20. හරිද? දැන් අමාරුව ඉන්නවනම් මේ x මෙහෙට දාගන්නකො මේ පැත්තට දාගන්නකො සාමාන්‍යයෙන් පුරුදු වෙනයි කියලා හිතන්න. හරිද? සමාන 20. හරි. දැන් දන්නවා මේ ඉන්නේ ඉස්සරහා පදේ මේ ඉන්නේ ඇතුලේ දෙන්නගෙම පද දෙක වැඩි වෙනවා. හරිද? එතකොට මේ පැත්තේ x වැඩි කිරීම x කියන්නේ x වර්ගය. හරිද? එතකොට මේ පදෙන් ආයේ මේ පැත්තත් වැඩි වෙනවා ධන 4යි x සමානයි 20. හරි. දැන් ඔන්න අපි බලමු අපේ ටාගට් එක. දැන් අපේ අරමුණ වෙන්නේ මේ අරමුණත් එක්ක අපි හරියට ඉස්සරහට ගිහිල්ලාද කියලා දැන් බලමු. දැන් එතකොට x වර්ගය දන 4x ඍණ 20ක් නෑ. හැබැයි එහා පැත්තේ 20. හරි. එතකොට අපි දන්නවා 6 වසරේ ඉඳන් මේ කරන ගණන් කරන්න පුරුදු වෙලා. මේක අවුලක් නෑ. x වර්ගය ධන 4x මේ 20 මෙහෙට එනවා ඍණ 20 සමානයි බිඳුව. හරිද? හරි. එතකොට දැන් බලන්න මෙතනින් එහාට අපි මේ ගාන සර්ව සම්පූර්ණයෙන්ම හැදුවේ ප්‍රශ්නයක්. හරි. අපි අන්තිම වතාවට මේ ගාන ඉවරයක්ම කරලා දාමු. මේගොල්ලෝ කියන්නේ වර්ග සමීකරණය තෘප්ත කරන බව පෙන්වන්න. හරිද? අපිට එතකොට කියන්න පුළුවන් මේ බැවින් වර්ග සමීකරණය තෘප්ත වේ. වර්ග සමීකරණය තෘප්ත වේ. තෘප්ත වේ. දැන් තියෙන්නේ මෙන්න මේ වර්ග සමීකරණය විසඳන්න. හරිද? වර්ග සමීකරණය විසඳනවා කියන්නේ කලින් කරපු එක තමයි. හරි. ඔන්න ආයෙ මතක් වෙන්න මම ඉක්මනට කරගෙන යන්නම්. මෙයා මොකද්ද කරන්නේ? x වර්ගය අමතක කරනවා. හරිද? x පදයේ සංගුණකයේ භාගය කියනවා. මෙයාගේ වර්ගය තියෙනවා. හරිද? මේ ඇතුලේ ඉන්න පදේ ඍණ වර්ගය යනවා ධන 4යි ඊට පස්සේ මෙතන ඍණ 20යි සමානයි බිඳුවයි x ධන 2 වර්ගය ඍණ 24යි සමානයි බිඳුවයි x ධන 2 වර්ගය සමානයි 24යි. හරි. ඊට පස්සේ වර්ගමූලය දානවා. මේ පැත්තට වර්ගමූලය දානවා. එකක් කැපෙනවා කියලා හිතන්න. මේ පැත්තට යනවා ධන හෝ ඍණ මූල වර්ගය 24යි සමානයි. අර ඉක්මනට කරද්දී දැන් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති අපි පියවර හිමීට අඩු කරගෙන යන්න පුළුවන්. අත්‍යවශ්‍යම පියවර අනිවාර්යෙන් ලියන්න ඕනේ. අනවශ්‍යව අඩු කරගෙන යන්න පුළුවන්. හරිද? x සමානයි මේක මේ පැත්තට දාන ධන හෝ ඍණ මූල 24 මෙයා මේ දැම්මම ඍණ 2 වෙනවා. හරිද? දැන් අපි මතකයි අපේ පාඩමේ අපේ ප්‍රශ්න පත්‍රයේ ඉල්ලුවේ මූල 6. මූල 6 තමයි මේ තියෙන්නේ හින්ට් එක. ඒ කියන්නේ මූල 6 විදියට අපි හොයාගන්න ඕනේ. නැත්තම් මෙයාව කරන්න යද්දි ලකුණු ප්‍රශ්න එන්න පුළුවන්. අපි මොන විදියට කරන්න අපිට කිසිම කරන්න බෑ. කරන්න පුළුවන් විදිහ තියෙන්නේ. උනාට ලකුණු දෙන එක ඒගොල්ලන්ගේ වැඩන්නේ. අපි ඒගොල්ලෝ කැමති විදියට ඉතින් කරන්න ඕන. ඔක තමයි ඉතින් ලෝක ස්වභාවය. හරි. එතකොට x සමානයි මූල 24 කියන එක අපිට ලියන්න පුළුවන් මොන විදියටද? 4 වරක් 6 කියලා. 4 වරක් 6. එතකොට 4 කියන්නේ වර්ගයන්නේ 2 වර්ගයන්නේ. එතකොට ඒකෙන් අපිට එළියට ගන්න පුළුවන් 2 ඇතුලේ ඉන්නවා 6 ඍණ 2 කියලා. තේරුණාද? හරි. ඊට පස්සේ x සමානයි උත්තර දෙකක් එනවා. ධන මූල
ධන 2යි මූල 6 ඍණ 2 හෝ ඍණ උත්තරෙත් අපිට සලකන්නවා x සමානයි ඍණ 2යි මූල 6 ඍණ 2 කියලා. හරි. දැන් අපි යන් අර කිව්ව ශාස්ත්‍රයේ මොකද්ද කියලා බලන්න. තර්කය මොකද්ද කියලා බලන්න. හරිද? ආස්තරයේ සමාන්තර පාද දෙක අතර ලම්බ දුර සොයන්නලු. ලම්බ දුර සොයන්නලු. එම දුර AB දිගෙන් භාගයකට අඩු බව පෙන්වන්න. හරිද? AB දිගෙන් භාගයකට අඩු බව පෙන්වන්න. මෙයාව අපි අතන්ට ගමු හැමතිස්සෙම යන්න බෑනේ. හැමතිස්සෙම යන්න බැරි ඉඳන් මම මෙතනට ගත්තා. හරි අපිට දැන් තියෙන්නේ අපි දැන් අන්තිමට ගත්තා x සමානයි 2යි මූල 6 ඍණ 2 හෝ x සමානයි 2යි ඍණ 2යි මූල 6 ඍණ 2 මෙන්න මේ උත්තර දෙකෙන් එකක්. දැන් මෙන්න මේ උත්තර දෙකෙන් එකේ අපි මොන උත්තරයද කියලා හරියටම හොයාගන්න ඕනේ. එතකොට මොකද්ද වෙන්නේ? දැන් අපි දන්නවා මේ ලම්බ කෝසක් ගැන තමයි කියන්නේ. අපිට මේක බැලුව බැලමට පේනවා මේ උත්තරේ අයින් කරන්න පුළුවන්. මේ උත්තරේ සුළු කරාට පස්සේ එන්නේ ඍණ. අපිට සුළු කරලන්නත් පුළුවන්. නැත්තම් අපිට හිතන්න පුළුවන්. සාමාන්‍ය ඍණ දෙකෙන් වැඩි වෙද්දි 2.45. එතකොට මේ පැත්තෙත් ඉන්නේ ඍණනේ. මේ අත් තනිකර ඍණ පදයක් නේ. හරිද? එතකොට මෙන්න මේ පැත්තෙන් මෙන්නේ ඍණ උත්තරයක්. හරිද? එතකොට මෙයා ඍණ බැවින් උත්තරය නොසලකා හැරිය හැකියි. මේවා හැමදේම පේපරේ ලියන්න. හරිද? එතකොට උත්තරේ වෙන්නේ x සමානයි ධන 2යි මූල 6 ඍණ 2. අපි මේක සුළු කරලා බැලුවොත් x සමානයි අපිට ගන්න කියලා තියෙනවා මූල 6 වෙනුවට 2.45. 2.45. හරිද? ඍණ 2 වෙනසක් නැහැ. x සමානයි දැන් මේක සුළු වුණාට පස්සේ උත්තරේ බලන්න ඕනේ. සාමාන්‍යයෙන් 5.90ක් විතර එනවා. 5.9යි බිඳුවක් විතර එනවා. හරිද? 5.9යි බිඳුවක් එනවා. මේ පැත්තේ ඉන්නේ ඍණ 2. හරිද? එතකොට 5.9යි බිඳුවෙන් ඍණ 2ක් අඩු වුණාට පස්සේ කීයද? ඕගොල්ලෝ මේ ගාන හදන්න ඕනේ. හරිද? තනියම මම හිතනවා හදනවා කියලා. අපිට එනවා 2ක් අඩු වුණා පස්සේ 3.9 මේක තමයි අවසාන උත්තරේ. තර්කයක් කියනවා මෙන්න මේ AB දිගට වඩා AB දිගේ භාගයකට වඩා අඩු බව පෙන්වන්න. හරිද? හරි. එතකොට අපිට කියන්න පුළුවන් AB දිග කීයද? AB දිග සමානයි දැන් මෙතන දීලා තියෙන දැන්ට x ධන 3නේ. x ධන 3නේ. අපි මේ ගාන හදන්න නැතුව මේ ධන 3ෙන් හිතන්නත් පුළුවන්. හරිද? දැන් අමාරු අය ඉන්නා නම් අපි මේ ගාන මේ විදියට හදලා බලමුකෝ මුලින්ම. දැන් AB දිග දීලා තියෙනවා x ධන 3ක්. හරිද? x ධන 3ක් දීලා තියෙනවා. එතකොට x කියන්නේ 3.9යි බිඳුව ධන 3නේ. එතකොට 6.9ක් කියනනේ ඔක්කොම. හරිද? AB දිග 6.9ක්. අපි AB නේද ගත්ත පොඩ්ඩක් ඉන්න වැරදෙන්න පුළුවන්. AB දිගෙන් භාගයකට අඩු බව පෙන්නන. හරි. එතකොට AB වල දිග කියන්නේ AB වල දිගින් භාගයක් කියන්නේ කීයද? සාමාන්‍යයෙන් අපි මේක 7යි කියලා 3.45ක් වෙනවනේ. නේ? 3.45ක් වෙනවනේ. චුට්ටක් ඉන්න. හරි චුම්පන් එක්කෙනා ගියා මේ නේද සද්ද වැඩි හින්දා නැත්තන් ඇවිත් හරි AB දිග දන්නවා අපේ 6.9යි බිඳුව. එතකොට AB දිගින් භාගයක් කියන්නේ කීයද? එම නිසා
එම නිසා AB දිගින් අඩක් කියන්නේ භාගයක්. හරිද? කියන්නේ කීයද? මේකෙන් භාගයක් හදලා බලන්න. 3.4යි 5ක් වෙනවා. 3.4යි 5ක් වෙනවා. AB වලින් භාගයක්. හරි. එතකොට අපිට කම්පෙයාර් කරලා බලන්න පුළුවන්, අපිට මේ දෙක සංසන්දනය කරලා බලන්න පුළුවන් x කියන එක AB දිගින් අඩකට වඩා වැඩි. x කියන එක AB දිගින් අඩකට වඩා වැඩි. ඒක තමයි මේගොල්ලෝ කරලා පෙන්නන්න කියලා කියන්නේ. AB දිගින් භාගයට වඩා අඩු බව පෙන්නන්න. හරි. sorry මෙතන වෙනනේ අඩු භාගය මේක වැඩි වෙලා තමයි තියෙන්නේ. sorry මෙතන මම වැරද්දක් කරලා මේක දෙකෙන් මේක වැඩි කරා මම 4.9 බිංදුව තමයි එන්න ඕනේ. 4.9 බිංදුව තමයි එන්න ඕනේ. හරි. එහෙම වැරදි තියෙනවා ඉතින් හැමෝටම 4.9 බිංදුව තමයි වෙන්න ඕනේ. හරි එතකොට මේකෙන් අඩුවනම 2.9 බිංදුව. 2.9 බිංදුව තමයි x10. හරිද? එතන පොඩි වැරදීමක් කියලා. බුරුන්ටත් අකුරු වර්ධී කියනවා. හරි එතකොට මෙතන ඒ කියන්නේ x කියන්නේ 2.9 වෙන්න ඕනේ. හරිද? එතකොට 2.9 වෙන්න ඕනේ මෙතනත්. ඒ කියන්නේ 2.4යි 5 වෙන්න ඕනේ. 2.4යි 5 වෙන්න ඕනේ. 2.4යි 5 වෙන්න ඕනේ. හරි. එතකොට AB දිගින් අඩක් කියන්නේ 2.4යි 5යි. අපිට x ට ඇවිල්ලා තියෙනවා ඊට වඩා වැඩි උත්තරයක්. අපිට අන්තිමට ලියන්න පුළුවන්. එම නිසා x AB දිගින් භාගයකට වඩා වැඩි වෙයි කියලා. වැඩි වෙයි කියලා. හරි එතකොට මේක 5.9 බිංදුව වෙනවා. 5.9 බිංදුව වෙනවා කියන්නේ මේක දෙකෙන් බෙදුවට පස්සේ ඔයගොල්ලෝ බෙදලා බලන්න මේක දෙකෙන් බෙදුවට පස්සේ 2.9 5ක් වෙනවා. හරිද? 2.9 5ක් වෙනවා. හරි. එතකොට අපිට කියන්න පුළුවන් එම නිසා x කියන්නේ AB දිගින් භාගයකට වඩා වැඩි වෙන්නේ නෙවෙයි අඩු වෙයි කියලා. හරිද? අඩු වේ භාගයකට වඩා අඩු වෙයි කියලා. right. එතකොට ඒක තමයි ඒගොල්ලෝ අහලා තියෙන භාගයකට වඩා අඩු බව පෙන්වන. හරි. එතකොට දැන් මෙන්න මේක හදාගෙන ගියාට පස්සේ තේරෙනවා තනිකර බෝනස් ගාණක් කියලා මෙන්න මේක. හරිද? මේ වැඩේ කරගන්න පුළුවන් නේ සාමාන්‍යයෙන්. හරියට අල්ලගෙන ගියොත්. එතකොට මෙන්න මේක ලකුණු බෝනස් ගාණක් වෙනවා. හරි මේ කැත වෙනවා. හරි අපි යන් තව ගානකට ඊගාව ගන්නට යන්. දැන් ගණන් හදන්න තමයි තියෙන්නේ එක දිගට. හරි එතකොට දැන් මම මේ ගණන් ටිකක් වෙනම ලෑස්ති කරගත්ත කරන්න මේ ගණන් අර අපි කොහොමද කර හිටපු එකයි තව තුනකුයි. ඊට පස්සේ මේ ගණන් ටික අන්ත ප්‍රැක්ටිස් කරලා ඊටු ගණන් ටික අපි ආගමු වෙනම දවසක ෆුල් පේපර්ස් විදිහට සාකච්ඡා කරන්න. එතකොට ඒක වැදගත් වෙයි තව ඉස්සරහට. මම මේ ගණන් වල පාස් පේපර්ස්
වල ගණන් තමයි විභාගේ මේ අවුරුදු දාලා නැහැ. එතකොට නැත්තම් මතක තියන් ගණන් හදන්න යන හින්දා. හරි. එතකොට මේ ගාන අපි හදලා වැඩි පටන් ගමු. හරි. එතකොට හරි. එතකොට ඍජුකෝණාශ්‍රය ගැන කියනවා. ඍජුකෝණාශ්‍රයක බද්ධ පාද දෙකක දිගෙහි එකතුව 16යි විකර්ණයේ 14යි. හරි. එතකොට අපි දැන් ඕක කිව්ව ගමන් අර තේරෙනේවා තේරෙනවා. දැන් මේ ගාන පොඩ්ඩක් වෙනස්. හරිද? දැන් මේකේ වර්ගඵලවල ගණන් නෙමෙයි තියෙන්නේ. ගොඩක් වෙලාවට වර්ගඵලවල ගණන් තමයි මේකට එකතු කරන්නේ. හැබැයි මෙතන තියෙන්නේ අපි දන්න පයිතගොරස් ප්‍රමේයයේ ගාන දාලා. හරිද? එතකොට විභාගයේ ඒගොල්ලෝ හැමතිස්සෙම අර ළමයි පැටර්න් එකකට හුරු වෙලා යන්න හදන ඒ පැටර්න් එක කඩන්න ඒගොල්ලෝ try කරනවා කොහොමද ෆේල් කරන්න මේ හදන්නේ කට්ටිය අමාරු කරන්න ඉන්නේ. හරි. එතකොට ඒ හින්දා මොකද්ද වෙන්නේ දැන් මේක පොඩ්ඩක් අර පැටර්න් එක කඩලා තියෙනවා. දැන් මම මේ ගානම පාවිච්චි කරෙත් ඒක අර හැමදෙස්සෙම අපි උනත් පැටර්න් එකටම හුරු වෙන්න හොඳ නැහැ. මොන විදියට ආවත් වැඩේ කරන්න තමයි ලෑස්ති වෙන්න ඕනේ. හරි. එතකොට මෙන්න මේ ගාන පොඩ්ඩක් ඔයගොල්ලෝ try කරන්න pause කරලා මුලින්ම කරන්න ඕනේ ඒක. මේ ගාන බලමු අපි කරන්න ස්මාර්ට් රූම්. බලමු කියලා. මේක ආවේ නැහැ. හරි. හරි මේගොල්ලෝ කියනවා බද්ධ පාද දෙකේ එකතුව 16යි කියලා. හරිද? බද්ධ පාද දෙකේ කියන්නේ මෙන්න මේ දෙකේ එකතුව 16යි කියලා තමයි කියන්නේ. තේරුණාද? හරි. එතකොට අපි ගත්තොත් බද්ධ පාද දෙකේ එකතුව මේක x කියලා ගත්තොත් මේක x කියලා ගත්තොත් මේක y කියලා ගත්තොත් මෙන්න මේ x ධන y කියන එකේ සමානයි 16යි. හරිද? විකර්ණයේ දිග තියෙනවා විකර්ණයේ දිග කියලා තියෙනවා ගානේ හරියට විකර්ණයේ දිග කියලා තියෙනවා අපිට 14ක් කියලා. විකර්ණයේ දිග 14ක් කියලා තියෙනවා. හරිද? දැන් මම මේක නිකන් දන්නේ හින්දා නෙවෙයි කිව්වේ පයිතගොරස් ප්‍රමේය කියලා. මේක දැක්කම තේරෙනවා විකර්ණයක් දීලා තියෙනවා. ඉස්සරහා පාද දෙක ගැන සම්මුඛ දීලා තියෙනවා. එතකොට මට හිතෙනවා මේක අනිවාර්යයෙන් පයිතගොරස් ප්‍රමේයෙන් තමයි දාන්න හදන්නේ. මොකද පයිතගොරස් ප්‍රමේය කියන්නේ මොකද්ද? පාදවල පාද දෙකේ වර්ගවල එකතුව සමානයි විකර්ණයේ පාදයේ වර්ගයට. නේ? විකර්ණයේ පාදයේ විකර්ණයේ පාද දෙකේ වර්ගයට සමාන වෙනවා. හරිද? හරි. එතකොට නිකන් අපි දැන්ට හිතුවොත් අපිට තේරෙනවා x වර්ගය ධන y වර්ගය සමාන වෙනවා මෙන්න මේ 14 වර්ගයට. මේ 14 වර්ගයට. හරිද? හරි. එතකොට බලන්න ගාන කියන්නේ මෙන්න මේ සමීකරණයේ තෘප්ත කරන. කියන්නේ අපි සමීකරණේ ගොඩනගන්න ඕනේ මෙන්න මේගොල්ලෝ මේ දීලා තියෙන දත්ත වලින්. දත්ත වලට තියෙන්නේ මෙන්න මේ දෙක විතරයි. මෙන්න මේ දෙකෙන් අපි ගේමක් ගහන්න ඕනේ. හරිද? මේ දෙකෙන් අපි ගේමක් ගහන්න ඕනේ. මේ ගේම ගහන එක තමයි දැන් ප්‍රශ්නේ තියෙන්නේ. හරි. අපි දන්නේත් මෙන්න මෙච්චරයි. දැන් වර්ගඵල ගැන හිතන්න එපා. මේක පොඩ්ඩක් වෙනස් විදිහේ ගානනේ. මෙන්න මේ විදිහට හිතන්න. හරි. අපි දන්නවා ඍජුකෝණාශ්‍රයේ අපි ඒක ලියන්න ඕනේ. ඍජුකෝණාශ්‍රයේ පයිතගොරස් ප්‍රමේය ඇසුරෙන් නෑ අපි දැන් මේවා මේ ගත්තේ කියලා ලියන්න ඕනේ. හරිද? ඍජුකෝණාශ්‍රයේ පළල මේගොල්ලෝ දීලා තියෙනවා. පළල x ඍජුකෝණාශ්‍රයේ දිග හරිද? y කියලා ගන්නත් පුළුවන්. අපි y කියලා ගන්න නැතුව දැන් බලන්න මෙතන ඉස්සරහා අපි දැන් ඊගා දැන් මේ ඉස්සරහට අපේ අරමුණ වෙන්නේ මේක. හරිද? අරමුණ වෙන්නේ මේක. දැන් අපිට කරගෙන යන්න තේරෙන්නේ නැහැ. අපි මොකක් හරි දෙයක් කරගෙන යන්න තේරෙන්නේ නැත්නම් අපි එතනම ඉන්නේ නැහැ. අපි වැඩේ පටන් ගන්නවා. හරිද? දැන් ඔය ගොඩක් එකතන ඉන්න මිනිස්සු කියන්නේ ඒ ඉස්සරහට එන්නේ පටන් ගන්නෙ නැහැ. හරි? වැඩේ කරන්න පටන් ගන්න ඕනේ. වැඩේ කරන්න පටන් ගත්තට පස්සේ ඉතුරු පියවර අපිට හිතාගෙන යන්න පුළුවන්. දැන් බලන්න මෙතන x දාන y කියනවා. හරිද? මේ y කියන එක දැන් අපි අනාගත පියවර
වර්තමානයේ දකින්න ඕනේ. අනාගත පියවර වර්තමානයේ දකින්න ඕනේ. එතකොට අනාගතයේදී අපිට y කියන එකක් ඕන වෙන්නේ නැහැ. අනාගතේ y කියන එකක් ඕන වෙන්නේ නැහැ. එහෙනම් y දැම්ම පාවිච්චි කරන්න හිතන් ඉන්න එපා. හරි. දැන් මෙයාගේ වැඩේ අතහැරලා දාන්න. එතකොට y කියන එකක් ඕන නැති හින්දා මේ y ලියන්නේ නැතුව මෙයාව x වල රයිට් සෝරි පොඩි මේව එකක් වුණා. පොඩි බාධාවක් වුණා අර කලින් වීඩියෝ වගේම. හරි වැඩේ කරගෙන යන්න. හරි අපි දැන් ගත්තා දැන් මම y කියන එක කෙනා වයින් කරගත්තා නේ. මම y කියන එක කෙනා වයින් කරගත්තා. x එක එක්කලම තමයි දැන් මම y කියන එක කෙනාව ලියන්න හිතුවේ. හරිද? බලන්නකො එතකොට x කියන එක කෙනා මෙහෙද? එතකොට y කියන එක කෙනෙක් නෑ. y කියන්නේ කවුද? y කියන්නේ x ඍණ 16ම තමයි. හරිද? එහෙනම් මම දිග වෙනකොට ලියන්නේ x ඍණ 16ම තමයි. තේරුණා? දැන් ඔයගොල්ලන්ට මෙතන ප්‍රශ්නේ තියෙන්නේ ගණිතයේ දැනුමට වඩා අර මේ ගණන් හදලා ඒ කියන්නේ අර එතන තියෙන මේගොල්ලෝගේ තර්කයට ප්‍රැක්ටිස් එකට දෙන්න ඕනේ මේක. හරිද? ඒ කියන්නේ තර්ක කරලා මේ ගණන් වල ප්‍රැක්ටිස් එක මේ වගේ මේ ගණන් හදන්නේ කොහොමද? ඒකේ තර්කය ගන්න කොහොමද? තියන් ගණන් ගොඩක් හදලා මේ ප්‍රැක්ටිස් එක ඔළුවට ගන්න ඕනේ. අන්න ඒක නැති එක තමයි ප්‍රශ්නේ. දැන් ගණිතයේ වටපිටාව මේ ගණන් හදන්න තියෙනවා ඔයගොල්ලන්ගේ. හරිද? හරි. එතකොට පල්ල කියන්නේ x, දිග කියන්නේ x x ඍණ 16 x ඍණ 16 කියලා ගන්න පුළුවන්. ද 16 ඍණ x ද sorry අනේ sorry වැරදිලා. මෙතන y ඍණ වෙනවානේ යද්දි y ඍණ වෙනවා. හරි y ඍණ වෙනවා මේ පැත්තට y මේ පැත්තට ගියාට පස්සේ y ඍණ වෙනවා. එතකොට ඍණ y සමානයි x ඍණ 16. හරිද? නැත්තම් අපි මෙහෙම හිතමුකෝ x ධන y සමානයි 16 හින්දා x ධන y සමානයි 16 හින්දා x මේ පැත්තට යනවා කියලා හිතන්න. එතකොට y සමානයි 16 ඍණ x වෙනවා. sorry හරිද? නැත්තම් මෙහෙම හිතන්නත් ඕනේ මේ මැත්ස් වලින් හිතන විදිහට. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ හිතන්නකෝ පාද දෙකේම දිගේ එකතුව 16යි නා. ඒකෙන් දිග අඩු කරාම 16න් sorry පළල අඩු කරාම 16න් පළල අඩු වෙනවා. 16 අඩු කිරීම x නේ වෙන්නේ. හරි? ඒක නේ වෙන්නේ. හරි. එතකොට දැන් මෙතනත් වැරදි ඒ හින්දා අර තනියම ගණන් හදද්දි පොඩ්ඩක් වරදිනවා. සමා වෙන්නේ හින්දා 16 ඍණ x වෙනවා. right. එතකොට දැන් ඉතින් අපි දන්නවා පයිතගොරස් ප්‍රමේය දාලා මේ ගාන ගොඩන ගන්න තමයි තියෙන්නේ. එබැවින් හරි. එතකොට මේ ඍජුකෝණී ත්‍රිකෝණයක් බැවින් හරි ඍජුකෝණී ත්‍රිකෝණයක් බැවින් කෝණයක් බැවින් අපිට මේකට පයිතගොරස් ප්‍රමේය දාන්න පුළුවන්. පයිතගොරස් ප්‍රමේය දාද්දි මොකද්ද වෙන්නේ? x වර්ගය පළලේ වර්ගය දාන දිගේ වර්ගය ගත්තොත් 16 ඍණ x මේකෙත් වර්ගය සමානයි කර්ණයේ දිග 14යි මේක 14 වර්ගය වෙනවා. හරිද? හරි. එතකොට මේක x වර්ගය දාන අපි මේක සුළු කරගමු. අපි දන්නවා මේ වගේ පදයක් සුළු කරගනිද්දී ඇතුලේ තියෙන පළවෙනි පදයේ වර්ගය හිමම ලියනවා. එතකොට 16 වර්ගය වෙන්නේ 256යි. ඊට පස්සේ ඇතුලේ තියෙන හරි පද දෙකේ ගුණිතය. පද දෙකේ ගුණිතය වෙන්නේ ඍණ 16x. පද දෙකේ ගුණිතය ඍණ 16x. කියන්නේ 16න් x වැඩි වෙනවා. ඒ කියන්නේ හරි. එතකොට මෙතන ඍණනේ එකක්. එතකොට ඍණ 16යි x ඒකේ ගුණිතය. හරිද? එතකොට 16 නෙවෙයි වෙන්නේ මේ ඇතුළේ ඉන්නේ ඍණ පදේ ගුණිතේ පද දෙකේ ගුණිතේ දෙගුණේ. හරි? පද දෙකේ ගුණිතේ දෙගුණේ. පද දෙකේ ගුණිතේ දෙගුණේ වෙන්නේ මේක 16x වගේ දෙකක් වෙනවා. එතකොට මේක ඍණ 32x. හරිද? එතකොට අන්තිම පදේ වර්ගය වෙනවා x වර්ගය. සමානයි ධන 14යි. 14 වර්ගය. හරි. දැන් අපිට සුළු කරගෙන යන්න තියෙන ඉස්සරහට ගාසන දැන් පිළිවෙලට පල්ලෙහාට ලියන්න තියෙන්නේ. හරි. එතකොට මෙතන ඉඳන් සාමාන්‍ය දෙයක් තියෙන්නේ x වර්ගය ධන
256 mm තියෙනවා. හරිද? එතකොට මේකේ ඇතුලේ පදේ ඍණ හින්දා මෙතනත් ඍණ වෙනවා. ඍණ 32x ධන වැඩි කිරීම ධන x වර්ගය සමානයි 14 වර්ගය වෙන්නේ 196. එතකොට x වර්ගය ධන 256යි ඍණ 32x ධන x වර්ගය. x වර්ගයේ x වර්ගයේ සමජාතිය මේ දෙන්නම එක වගේනේ. ඉතින් මේ දෙන්නම එකට එකතු වුණාට පස්සේ 2x වර්ගය හැදෙනවා. ඊට පස්සේ මේ පැත්තේ ඍණ 32x ඉන්නවා. ආයෙ මේ පැත්තේ ධන 256යි මේ පැත්තේ 196. right. එතකොට 2x වර්ගයේ දැන් මෙතන අපේ සංගුණකයේ බිඳුවක් කරන්න x වර්ගය අපිට තියන්න බෑ. එහෙනම් හැම මුළු සමීකරණෙම දෙකෙන් බෙදනවා. සමීකරණෙම දෙකෙන් බෙදද්දී මේ පැත්ත විතරක් දෙකකින් බෙදලා බෑ. මේ පැත්තත් දෙකකින් බෙදන්න ඕනේ. එතකොට දෙකට දෙක කැපෙනවා. හැම පදේම දෙකකින් බෙදනවා. එතකොට 32ට 16ක් වෙනවා. 256ට 128ක් වෙනවා. නේ 128ක් වෙනවා. 196 දෙකෙන් බෙදුනට පස්සේ 98ක් වෙනවා. හරිද? එතකොට x වර්ගය ඍණ 16x ධන 128 සමානයි 98 වෙනවා. හරිද? හරි. දැන් අපි හිතනවා පොඩ්ඩක් සාර්ථක වෙගෙන යනවා කියලා. x වර්ගය ඍණ 16x ධන 128 මෙහෙට එනවා ඍණ 98ක් කියලා. එතකොට බිඳුවයි x වර්ගය ඍණ 16x ධන 30 මේ පැත්තෙන් හැදෙනවා. හරි. මේක සාමාන්‍යයෙන් දිග වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් සුළු කරද්දි මැදින් අපිට හිතීගෙන යන අවස්ථා තියෙනවා. මේක නෙමෙයි මේව කරන්නත් පුළුවන් කියලා. හරිද? දැන් මගේ මේ ප්‍රැක්ටිස් එකට මම මේ විදිහට තමයි හැදුනේ. හරි. දැන් අපි බලමු අපිට අවශ්‍ය එක ඇවිල්ලා තියෙන x වර්ගය ඍණ 16x ධන 30 ඇවිල්ලා තියෙනවා. සමානයි බිඳුව. මේක තමයි වර්ග සමීකරණය. දැන් තියෙන වර්ග සමීකරණය සුළු කරගෙන යන්න. වර්ග සමීකරණය සුළු කරගෙන යන්න තමයි තියෙන්නේ. හරි. අපි මම හිතන්නේ මේක කරානේ. එන්න කාලය නාස්ති කරන්න ඕනේ නැහැ. අපි මෙතනින් එහාට කරපු හින්දා ඉස්සරහට යන්න. හරි. මේ ගාන අපි කරලා තිබ්බෙම නෑ. මේ හින්දා මේ ගාන සම්පූර්ණයෙන්ම අපි දැන් හදන්නයි යන්නේ. බලමු කොහෙද වැඩ කරන්නේ මේක. හරි. වැඩේ පටන් ගමු. තල රූප දෙකක් තියෙනවා. තල රූප වල වර්ගඵල කියන ආය ආව. හරිද? ආය ආව. කලින් එහෙම තිබ්බේ නැහැ. හරිද? හරි. එතකොට ඒ වගේ ගානක් ආවත් හදන්න පුරුදු වෙන්න තමයි ඕන. හරි. අපිට කියනවා තල රූප දෙකේ වර්ග මේක බලමු. අරය x ඊට පස්සේ වෘතයෙන් අරය x ධන 2යි වෘතයකින් 4න් පංගුවක්. 4න් පංගුවක්. හරිද? දැන් මේකේ වෘත්තයේ භාගයයි මේකේ වෘත්තයේ 4න් එකයි. වෘත්තයේ 4න් එකයි. හරි. තල රූප දෙකෙහි වර්ගඵල සමාන නම් x ඇසුරින් වර්ග සමීකරණයක් ගොඩනගා ඒ විසඳීමේ x පළමු දශම ස්ථානයේ නිවැරදිව සොයන්න. මූල දෙකෙහි යගේ 1.44යි 1යි ලෙස යොදා ගන්න. right. එතකොට අපි දන්නවා වෘත්ත දෙකක් තියෙනවා. වෘත්ත දෙකේ වර්ගඵල වෙන වෙනම හොයන්න කියලා ඔළුවට යන්න ඕනේ. කියන්නේ ප්‍රැක්ටිස් එකත් එක්ක පස්සේ ආයි දැන් මේ යන්න තියෙනවා ගණන් ගන්න එපා. අපි බලමු දැන් මේ ගාන හිතන විදිය. හරිද? හරි. බලන් ඉන්න. ගාන හිතන විදිය. එතකොට වර්ගඵල දෙකක් තියෙනවා. මේ දෙන්න කියන වර්ගඵල දෙක සමානයි කියලා කියනවා. එතකොට තමයි අපිට හිතෙන්න ඕනේ එහෙනම් මේක වර්ගඵලයත් එක්කම ඉස්සරහට යන එක හොඳයි. හරි. එතකොට වෘත්ත දෙකේ වර්ගඵල සමාන බැවින් වෘත්ත දෙකෙහි වර්ගඵල මම පොඩ්ඩක් ලොකු කරන්න ඕනේ. හරි. නැත්නම් අපි මුලින්ම මෙහෙම ලියමු.
එක වෘත්තයේ වර්ගඵලය. එක වෘත්තයේ වර්ගඵලය. දැන් මම මේ පැත්තේ තියෙන වෘත්තයේ වර්ගඵලය ලියන්නේ නැහැ. වර්ගඵලය. හරිද? අපි දන්නවා වෘත්තයක වර්ගඵලය හැමතිස්සෙම 5r වර්ගය කියලා කිව්වා. හැබැයි මේක සම්පූර්ණ වෘත්තයක් නෙමෙයි. මේක වෘත්තයකින් භාගයක්. ඒ කියන්නේ භාගයක් තමයි වැඩි වෙන්නේ. කියන්නේ භාගය වැඩි කිරීම වෘත්තයක් නේ. වෘත්තයෙන් භාගයක් කියන්නේ භාගය වැඩි කිරීම වෘත්තයක්. හරිද? හැමතිස්සෙම මේ වගේ තමයි. එතකොට මේක වෘත්තකින් භාගයක් 5r වර්ගය. භාගයයි 5r වර්ගය. මේක පළවෙනි වෘත්තයේ වර්ගය. දැන් මේ දෙකේ සමාන කිරීමක් තමයි අපි කරන්න ඕනේ. එතකොට මේක යනවා දෙවනි වෘත්තයේ වර්ගඵලය. හරිද? අනිත් එක. දැන් මේක බලන්නකෝ. sorry මේක x නෙමෙයි දැන් මේක අරය r තමයි r කියන්නේ x. හරිද? හරි. එතකොට මේක දෙවෙනි එක බලන්නකෝ. දෙවෙනි එක කියන්නේ මේක දැන් සමාන දනවා වෘත්තයක වර්ගඵලය 5r වර්ගය. වෘත්තයක වර්ගඵලය 5r වර්ගය. හැබැයි මේක වෘත්තනේ වෘත්තෙන් 4න් එකක්. ඒ කියන්නේ 5r වර්ගයෙන් 4න් එකක්. ඒ කියන්නේ 4න් එක වැඩි කිරීම 5r වර්ගය. 5 r වර්ගය. r වර්ගය කියන්නේ මෙතන r වෙන්නේ x ධන 2යි නේ. මෙයා තමයි r. මෙයා තමයි r. මෙතන r වෙන්නේ x. මෙතන r වෙන්නේ x ධන 2යි. එතකොට x ධන 2යි r වර්ගය. තේරුණාද වැඩි? හරිද? වැඩි තේරුණාද? ඔන්න ඔහොම තමයි වෙන්නේ. එතකොට බලන්න අපි දන්නවා ගාන කියලා තියෙන හින්දා අපිට කියන්න පුළුවන් වෘත්ත දෙක සමාන බැවින්. හරිද? හේතු කියන්නේ ඉතින් දත්තේ කියලා දාම ඕන හේතුව. දත්තේ අපිට කියන්න පුළුවන් මෙන්න මෙයානේ පළවෙනි වෘත්තයේ වර්ගඵලය දෙවෙනි වෘත්තයේ වර්ගය. හරිද? එක වෘත්තයයි දෙවෙනි වෘත්තයයි සමානයි. එතකොට පළවෙනි වෘත්තයේ වර්ගඵලය මෙන්න මෙයා. ඒ කියන්නේ භාගයයි 5r වර්ගය 5r වර්ගය නෙමෙයි. එතකොට x වර්ගය මෙයා දෙවෙනි වෘත්තයේ වර්ගඵලය වෙන්නේ මෙන්න මෙයාම ලියන්න තියෙන්නේ. හතරින් එක වැඩි කිරීම 5 වැඩි කිරීම x ධන 2 වර්ගය. right. දැන් අපි බලමු අපිට අර තෘප්ත කරන්න කියලා තිබ්බ සමීකරණය එනවද කියලා. හරිද? හරි. මම ආයේ මේක කොපියක් දාගන්නවා පල්ලෙහාට. හරි. දැන් අපි මෙතනට වෙනකන් ලිව්වා. නේ? හරි. හරි. භාගයයි 5 වැඩි කිරීම x වර්ගය සමානයි 4න් 1යි 5 වැඩි කිරීම x ධන 2 වර්ගය. හරි. දැන් මෙන්න 5. හරි. දැන් අපි දන්නවා සමාන කිරීමේ දෙපැත්තක් තියෙනවා. සමාන කිරීමේ දෙපැත්තක් තියෙනවා. හරිද? වැඩි කිරීම තියෙනවා නම් දෙපැත්තෙම දැන් මෙයාගේ මේ පැත්ත වැඩිින් මෙයාගේ පැත්ත වැඩිින් අපි දන්නවා මේවා එකිනෙකට කපන්න පුළුවන්. ඩයි යටයි තියෙන ඒවා මේක උඩ නම් මේක ඩයි යට නම් මොකුත් නැහැ නේ. වැඩි කිරීම බෙදීම තමයි එකිනෙකට කපන්න පුළුවන්. මෙයාගේ උඩ තියෙන ඒවා මෙයාගේ උඩත් එක්ක කපන්න පුළුවන්. එතකොට අපි බලමු දැන් මෙතන යට තියෙන ඒවාත් එක්ක කපන්න පුළුවන්. හරිද? දැන් මෙයා දෙකේ ඉන්නේ යටනේ. මේ පැත්තේ හතරක් ඉන්නේ යටනේ. එතකොට දෙකට හතර කැපෙනවා. මෙයා දෙක වෙනවා. හරිද? එතකොට 5x වර්ගය ඉතුරු වෙනවා. මේ පැත්තේ භාගයයි 5x ධන 2. දැන් මම මේක සුළු කරගත්තේ නෑ උඩ. දැන් සුළු කරගමු. එතකොට අර කලින් වගේමයි මේක සුළු කරගමු. ඇතුළේ ඉන්න කෙනාගේ වර්ගය දෙන්නගේ ගුණිතය කියන්නේ 2x දෙන්නගේ ගුණිතයේ දෙගුණය. 2x දෙන්නගේ ගුණිතයේ 2x දෙන්නගේ ගුණිතයේ දෙගුණය. කියන්නේ 4x 2x වල ගුණිතය 4x ධන 4. හරිද? හරි. එතකොට ආයෙ බලමු මේ දෙපැත්තෙම ඉන්නවද කියලා සමානයි. හරිද? එතකොට 5 ඉන්නවා 5 ඉන්නවා. හරිද? හරි. ඊට පස්සේ ආයෙ ඉන්නේ 2 විතරයි. මේ දෙක යට තියාගෙන කරදරින් හින්දා මම මෙයා උඩට ගෙනියනවා මේ පැත්තේ
2x මොකද අපිට ලේසියෙම හදාගත්තම. එතකොට 2x වර්ගය වෙනවා x වර්ගය ධන 4x ධන 4. හරිද? හරි. එතකොට 2x වර්ගය සමානයි x වර්ගය ධන 4x ධන 4. මේ පැත්තේ බිඳුව ඉතුරු කරගන්න ඕනේ හින්දා මම සෙට් එකම ගේනවා මේ පැත්තට. මෙයා මෙහෙට ගෙනාවට පස්සේ ඍණ x වර්ගය වෙනවා. මෙයා මෙහෙට ගෙනාවට පස්සේ ඍණ 4x වෙනවා. මෙයා ඍණ 4 වෙනවා. සමානයි බිඳුව. හරිද? හරි. ඊට පස්සේ 2x වර්ගය ඍණ x වර්ගය. දැන් බලන්න සමජාතිය. මෙතන වර්ග හිටියට බය වෙන්න එපා. මේ දෙන්න මේ x වර්ගය මේ පැත්තේ x වර්ගය. x වර්ගයේ 2x වර්ගයෙන් ඍණ x වර්ගයක් අඩු වුණාට පස්සේ මොකද වෙන්නේ? මේ 2x වර්ගයෙන් ඍණ x වර්ගයක් ඉතුරු වෙනවා 1x වර්ගයක්. මේ පැත්ත ඍණ 4x. මේ පැත්ත ඍණ 4. රයිට්. අපි බලමු අපිට අවශ්‍ය අරමුණ අපි ඉෂ්ට කරගත්තද කියලා. රයිට්. හරි. දැන් මෙතන අපිට ඒක ඔප්පු කරගන්න විදියක් නැහැ. අපිට හිතන්නේ නම් මේ අපි හරියට කරා අපි වැරද්දක් කරේ නැහැ කියලා ස්ථාවර වෙලා තමයි ගාන ඉස්සරහට යන්න ඕනේ. පොඩි හින්ට් එකක් තියෙනවා. මෙතන මූල දෙකක් තියෙනවා. එතකොට අපිට හිතන්න පුළුවන් දැන් මෙතන 4 මේ කැල්ල වර්ගය වෙලා එන හින්දා මෙතනින් අන්තිමට 4ක් කියලා 8ක් වගේ හැදිලා එහෙම එන්න පුළුවන් කියලා අපිට හිතන්න වෙනවා. හරි. දැන් අපිට විශ්වාස කරන්න වෙනවා අපි ගානේ වැරද්දක් කරේ නැහැ කියලා ඉස්සරහට යන්න වෙනවා. රයිට්. අපි යමු එහෙම කරගන්න. හරි. එතකොට හරි. සමීකරණය විසඳීමෙන් අපිට කියනවා 1.41 යොදා ගන්න කියලා. අපිට කොහොම හරි කියන්නේ x යාගේ සොයන්න. මෙන්න මෙයාව සොයන්න. දැන් මෙයාව නිකන් හොයන්න බෑ. වර්ග පූර්ණය කරන්න වෙනවා. අපිට මෙයාව නිකන් හොයන්න බෑ. වර්ග පූර්ණය අපිට කරන්න වෙනවා. හරි. එතකොට අපි වර්ග පූර්ණය කරමු. හරි. එතකොට x අමතක කරලා ලිව්වා ලකුණ වෙනසක් නැතුව පාඩේට x ගේ සංගුණිකයේ භාගය සෙට් වෙච්ච ගමන් වර්ග කරනවා. මෙතන ඉතුරු වෙන පදයේ වර්ගය හැබැයි ඍණ. හරිද? එතන ඉතුරු වෙන පද දෙකයි. ඒකේ වර්ගය ඍණ 4යි. මේ පැත්තත් ඍණ 4යි සමානයි බිඳුව. හරිද? හරි. එතකොට x ඍණ 2 වර්ගය ඍණ 4යි ඍණ 4යි ඍණ 8යි සමානයි බිඳුව. එතකොට x ඍණ 2 වර්ගය ඍණ 8 මේ පැත්තට යනවා. ධන 8ක් වෙනවා. අපි වර්ගය වර්ග මූලයක් තම වර්ගය අයින් වෙන්න. හරිද? එතකොට වර්ගයේ මූලයට වර්ගය කැපෙනවා. මේ පැත්ත ඉතුරු වෙනවා x ඍණ 2ක්. මේ පැත්ත ඉතුරු වෙනවා ධන හෝ ඍණ මූල 8ක්. එතකොට අපි මෙහෙට ගත්තොත් මේක x ඍණ 2 සමානයි ධන හෝ ඍණ මූල 8. එතකොට අපි මෙයාවත් අයින් කරගත්තොත් x සමානයි ධන හෝ ඍණ මූල 8යි. මෙයා මේ පැත්තට යනවා දෙන්න 2 වෙලා. හරි. දැන් මම අර කිව්වා වගේ දෙයක් මෙතන වෙන්න තමයි යන්නේ. නේද? හරි. දැන් අපිට ඕනේ මූල දෙකක් හොයාගන්න. මූල දෙකකුත් හොයාගන්න වෙනවා. නේ? මූල දෙකෙහි අගයකුත් හොයාගන්න වෙනවා. දැන් අපි බලමු ඒක අපිට කරන්න පුළුවන්ද කියලා. x සමානයි දැන් මූල 8 නේ ලියන්න ඕනේ. හරි. අපි මේ පැත්තකින් ලියාගමු. හරි. මේකක් වගේ දාලා ලියාගමු. මූල 8 කියන එක ලියන්න පුළුවන්. හරිද? මූල 8 කියන එක ලියන්න පුළුවන් 4 වරක් 2 විදිහට. මූල 8 කියන එක ලියන්න පුළුවන් 4 වරක් 2 කියන එක. ඉතින් අපි දන්නවා 4 කියන්නේ වර්ගමූල දැන් මෙතන තියෙන්නේ. මේ විදිහටම ගත්තොත් හරිද? අමාරුවට ගත්තොත් දෙකේ වර්ගයනේ. මේ දෙක. හරි. එතකොට මෙයා ඇවිල්ලා 4. ඒ කියන්නේ දෙකේ වර්ගයට මෙයාට කැපෙනවා. මෙයා විතරක් ඉතුරු වෙනවා. එතකොට මූල 8 කියන්නේ හරිද? එතකොට මෙතන කියන්නේ කැපෙනින් මෙයාට විතරක් නෙමෙයි.
2යි මූල 2 වෙනවා. හරිද? හරි. එතකොට x සමානයි ධන හෝ ඍණ 8 වෙනුවට අපිට ලියන්න පුළුවන් 2 වැඩි කිරීම මූල 2 ධන 2 කියලා. හරිද? හරි. එතකොට x සමානයි ධන හෝ ඍණ 2යි මූල 2 ධන 2 කියලා. ඒ කියන්නේ x සමානයි එකක් ධන උත්තරේ වෙනවා. හෝ අනිත් එක ඍණ උත්තරේ වෙනවා. හරිද? හරි. එතකොට අපිට ගානේ අන්තිමට කියනවා මොකද්ද? මූල දෙකේ යගේ 1.41 ලෙස යොදා ගන්න කියලා. ඒ යොදාගෙන ඉවර වෙලා මේකේ අරය හරියටම හොයන්න කියලා. මූල 2 සමානයි මූල 2 සමානයි 1.73 බැවින් හරිද? සහ දැන් අපි ගත්තොත් මේ පැත්තේ උත්තරේ ඍණ වෙනවානේ. කියන්නේ මේක කොච්චර ධන දෙකක් තිබ්බත් වැඩක් නැහැ. මේක අපි ගත්තොත් ඍණ 2යි ඍණ 2යි 1.7යි වැඩිදී මේ පැත්ත ලොකු ඍණ ප්‍රමාණයක් නෙන්නේ. ඒ කියන්නේ මේ උත්තරේ හැමදෙස්සෙම ඍණ වෙනවා නේ. මේ උත්තරෙන් එන සුළු කිරීම අනිවාර්යෙන් ඍණ උත්තරයක් වෙනවානේ. හා x සමානයි ඍණ 2 මූල 2 මෙන්න මේ උත්තරය ඍණ වන බැවින් x සමානයි අපි ගත්තොත් මෙන්න මේ මූල දෙකට 1.73 ආදේශ කරන්න පුළුවන්. හරිද? මේ ධන දෙක එහෙමම තියෙනවා. එතකොට අපිට එනවා x සමානයි මේක අපි වැඩි කරනවා 1.73 දෙකකින් වැඩි වුණාට පස්සේ 9.4යි 6ක් වෙනවා ධන 2 වෙලා. නේ? එහෙම නේද ඉන්නේ? හරි. උත්තරේ බලන්න මම මේ හිතින් සුළු කරන හින්දා වරදින්න පුළුවන්. හරි. එතකොට x සමානයි ෆයිනල් ආන්සර් එක වෙන්නේ අවසාන උත්තරේ වෙන්නේ 5.4යි 6. හරිද? හරි. මේකේ අවශ්‍ය දේවල් ඔයගොල්ලෝ දැන් දාගන්න පුළුවන්. හරි. right. අපි යන් ඊගාව ගානට.